වචන වලින් කියන්න බැරි අත අමුතු ගීමක්. දූෂණයට එරෙහි ඔබත් දැන්ම ඇමතුමට සම්බන්ධ වන්න. වචන වලින් කියන්න බැරි අමුතු ගීමක්. මැනික මේක ඇතුළේ ඉන්න දරුවා මගේ පිටේක එකකට මගේ දරුවට අත තියන්න දෙන්න එපා. අනේ සෝරි වර්ණ, මෙච්චර දෙයක් හිතුවේ නෑ. කද්ද වගේ මේ හැසිරීම වර්ණ? මැනික මේ දරුවා මගේ. ඇයි පිටේක එකකට කියලා මගේ දරුවව අත ගාව කරන්නේ? කට වහනවා. විකාර කියවන්න එපා. ආ අවුවෝ, මට විකාර. මට තමයි විකාර. I'm extremely sorry වර්ණ. මට අවුලයි කියලා හිතුවා නම් ගියද